අසුරු මංගල්‍ය කියලා කියන්නේ ස්වභාවික යෙදවුම් නැත්නම් පාරිසරික යෙදවුම්, රසායනික පොහොර, ඒ වගේම තවත් කොම්පෝස්ට් වර්ග මේ වගේ යෙදවුම් ගණනාවක් පිළිබඳව විභාගාවට මේවා පාවිච්චි කරලා මේ සම්බන්ධයෙන් කරපු පර්යේෂණයක ප්‍රතිඵල එළි දක්වන අවස්ථාව. එකම වී වර්ගය එකම දවසේ එකම පරිසර තත්ත්වයන් යටතේ වගා කරලා තමයි අද දවසේ මේ අස්වැන්න මැනලා බලන්න හදන්නේ මොකක්ද වඩා සාර්ථක කියලා. මෙලයි මං ඉන්නේ සූරියව මහාර රංජනී දයාශීලී මහත්මියගේ කුඹුරේ. කුඹුර කියලා කිව්වට මෙතන මේ විශේෂ දෙයක් සිද්ධ වෙනවා. මං හිතන්නේ ඔබට පේනවා. මෙතන මේ විශේෂයෙන්ම වී වගාව පිළිබඳව පර්යේෂණයක් කරනවා. ඒ හින්දා මෙතන දකින්න පුළුවන් පාත්ති වලට විශේෂ වශයෙන් වෙනම එක එක යෙදවුම් පාවිච්චි කරලා තියෙන යෙදවුම් ගැන වෙනමම තොරතුරු සඳහන් කරලා තියෙනවා. ඒ වගේ මේ පර්යේෂණය පිළිබඳව වැඩිදුර තොරතුරු දැනගන්න අපි සූදානම් රංජනී දයාශීලී මහත්මිය සමග කතා කරන්න. AT 362 කියන වී වර්ගය තමයි භාවිතා කරලා තියෙන්නේ. මෙතන තියෙනවා ලියදී 8ක් හදලා AT 362 ග්‍රෑම් 400ක් තමයි මම මේකට භාවිතා කරලා තියෙන්නේ. ඒ වී වර්ගයේ යටතේ එකම හිරු එලියක් එකම ජලය ලබා දීමක් යටතේ පොහොර වර්ග 4ක් භාවිතා කරලා කොහොමද මේ 362 කියන මේ හැමෝම වගා කරන වී වර්ගය මේ වගා කරන්නේ කියලා. මොකද හැමෝම කියනවා රසායනික වලින් විතරයි වගා කරන්න පුළුවන්, රසායනික නැති වුණාම ගොවිතැන කරන්න බෑ කියලා. ඉතින් මේක අපි හදලා තියෙන හැටි කියන්නම්. මොකද මීටර් 3ක් දිග මීටරයක් පල්ල පාත්ති තමයි මම තෝරගත්තේ. මොකද පොඩි ප්‍රමාණයක්. ඒක ඇතුලේ සෙන්ටිමීටර් 50 කොටු 3ක් තියෙනවා එක පාත්තියක් ඇතුලේ. නැත්තම් එක ලියක්දක් ඇතුලේ. මේ සෙන්ටිමීටර් 50 කොටුව ඇතුලේ කොටු 3 ඇතුලේ තියෙන වී වර්ග වී ප්‍රමාණය නැත්තම් අස්වැන්න ප්‍රමාණය වෙනම මේ නෙලා ගන්නවා. නෙලාගෙන ඊට පස්සේ ඒකත් වෙනම බලලා ඊට පස්සේ ඒ කොටු 3 තියෙන සාමාන්‍ය බලනවා. ඒ වගේම තමයි මම භාවිතා කරන තියෙන පොහොර වර්ග තමයි රසායනික පොහොර. ඒ වගේම සුපර් කොම්පෝස්ට්, ජීවාමෘතම්, වර්මි කොම්පෝස්ට් මේ කියන පොහොර වර්ග 4 තමයි භාවිතා කරලා තියෙන්නේ. ඊළඟට නැවත වතාවක් රසායනික කියලා. මොකද පොළවේ හරියම් වෙනසක් තිබුණොතින් කියලා බලා ගන්න. නැවතත් ඒ විදිහටම ආයේ පිළිවෙලටම පාත්ති 4ක් හදලා තියෙනවා. මේ කොටුව ඇතුලේ තියෙන පැල ගාන අපි දන්නවා. ඒ වගේම මේක ඊට පස්සේ පඳුරු දාලා තියෙන ප්‍රමාණය බලනවා. මේකේ මොනවා හරි රෝගයක් තියෙනවද එහෙම කියලා මම මේ පරීක්ෂා කරලා බලනවා. මේ කොටුව ඇතුලේ තියෙන ඒවානේ අපි අස්වැන්න නෙලන්න ඕනේ. ඒක නිසා විශේෂයෙන්ම ඒ වගේම මේ හැම ගසක්ම වැඩෙනකොට ගස සති දෙකෙන් දෙකට අපි කොලේ මැන්න උස මැන්න ඒ විදිහට කරගෙන ඇවිල්ලා තමයි මේ ගසේ වැඩිම අපි වර්ධනය කොහොමද කියලා බලලා තියෙන්නේ. මොකද අපි පරිශීලකයෝ හැටියට අපිත් ආසයි අලුත් දෙයක් ඉගෙන ගන්න. ඒ වගේම සමාජයට කියන්න නම් අපි ඒක හරියට කරලා තියෙන්න ඕනේ. ඒක නිසා මේක උමනාවෙන් ආසාවෙන් මම කරගෙන යනවා. මෙතනින් ඇතුල් වෙනකොට මම දැකපු මේකට කියන පතාකය කියලානේ. පතාකය දැක්කේ ගොවි බලය ගොඩනගමු කියලා. ඒ වගේ මෙතෙන්ට ආවට පස්සේ දැක්කේ මේ ධෛර්යවන්ත මිනිසුන්ගේ ධෛර්යවන්ත උත්සාහයන් තුලින් අපේකම රැකගත්තු අපේ දේ අගය කරන දේවල් කොහොමද උදාහරණයක් විදියට ක්‍රියාත්මක කරලා සමාජයට ලබා දෙන්න පුළුවන් කියලා අත්දැකීම. ගෙවිලියක් කියනකොට මම රිසර්ච් කෙනෙක් කියලා ඇත්තටම මම සතුටු වුණා. එහෙම දැක්මක් තියෙන ගෙවිලියන් ඉන්න එක පිළිබඳව මම හිතන්නේ මේ හැම තැනදීම තියෙන්නේ අපි එකතු වෙච්ච ශක්තියක් ගොඩනගාගෙන මේ ගමන යන්න ඕන කියන එක. රසායනික ගොවිතැන සියලුම පොහොර, කෘමිනාශක, වල්නාශක, මිල මේ කියන කාරණා සියල්ලම ගොවියාට හසුරවන්න පුළුවන් පරාසයක නෙමෙයි තියෙන්නේ. ඒ සම්බන්ධ බලය සම්පූර්ණ තියෙන සමාගම් යටතේ. ඒක ආණ්ඩුවකට පාලනය කරන්නත් බෑ. ඒ තරම් බලවත් මේ කියන සමාගම් ගෝලීය වශයෙන් ගත්තා. සමාගම් වල බලයෙන් අපි නිදහස් වෙන්න ඕන. එහෙම නිදහස් වෙන්න නම් අපිටම යෙදවුම් ප්‍රමාණයක් අපිට තියෙන්න ඕන. හැබැයි යෙදවුම් ප්‍රමාණය අපිට තහවුරු කරන්න ඕන විද්‍යාත්මක පරීක්ෂණ සහ දැනුම මත. ඉතින් මේක තමයි මූලිකම සරල අදහස. මේකෙදි අපි ගොවින් තෝරගන්නේ ගොවියා අතරට මේක ගියොත් තමයි මහ පොළොවේ පැලවෙන්නේ. පළාත් 5ක ලංකාවේ ගොයින් 15ක් එක්ක භෝග වර්ග වී තියෙනවා, බඩිරිඟු තියෙනවා, බටු තියෙනවා, මිරිස්, ගෝවා, කැරට්, බණ්ඩක්කා මෙන්න මේ වර්ගات එක්ක මේ පරීක්ෂණ මේ විදිහටම සිද්ධ කරනවා. එක එක විදිහට පාත්ති වශයෙන් වෙන් කරලා වෙන වෙන යෙදවුම් වර්ග
වෙනම පාත්‍ය වශයෙන් වෙන් කරලා තියෙනවා. ඒකේ යෙදවුම් වල තියෙන අස්වැන්න කොහොමද කියලා අස්වැන්න නෙලා ගැනීම තමයි සිද්ධ කරන්නේ. මෙතන පාත්තියක අපි ස්ථාන 3කින් ගන්නවා සෙන්ටිමීටර් 50 කොටුවකින් තමයි මේ අස්වැන්න ගන්න. එක පාත්තියක ගන්නවා ඒ වගේ තැන් 3ක්. මෙතන පාත්ති දෙකෙන් ගන්නවා ස්ථාන 6ක්. 6ෙම ටික එකතු කරලා 6ෙන් බෙදපුවාම එනවා සාමාන්‍ය අගය එක තැනක. ඒ ඉන්නේ වර්ග මීටරයකින් 4න් එකක්. ඊට පස්සේ මේක වර්ග මීටරයකට බලන්න මේක 4න් වැඩි කරනවා. ඊට පස්සේ කරන්නේ මේක අක්කරයකට වර්ග මීටර 4000ක් තියෙනවා 4000න් වැඩි කරනවා. එතකොට තමයි එන්නේ අක්කරයට අස්වැන්න. ඔය විදිහට තමයි ගන්නෙ. මේක උපරිම සාමාන්‍ය වෙන්න තමයි අර විදිහට ගන්න. ස්ථාන 6කින්. එතකොට දැන් ගිය සැරේ කරපු ඒකේ ප්‍රතිඵලය විදිහට රසායනික පොහොර දාලා ඒ කියන්නේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ නිර්දේශය දාපු එකේ තියෙනවා අක්කරයට කිලෝග්‍රෑම් 2298 අක්කරකින්. සුපර් කොම්පෝස්ට් දාපු එකේ තියෙනවා 1933ක්. ඒ කියන්නේ සම්පූර්ණ වේලලා බොල් අයින් කරලා හොඳ වී. ජීවාමෘතම් දාපු එකේ තියෙනවා 1664ක්. වර්මි කොම්පෝස්ට් එකේ තියෙනවා 2480ක්. මේ ගිය කන්නේ ප්‍රතිඵලය. ඒතර දැන් අපි අද කපපු එකේ තියෙනවා සම්පූර්ණ තෙත බරත් සහිතව මේ කියන්නේ. එතකොට රස වර්මි එකේ තියෙනවා 4212ක් එනවා අක්කරයට කිලෝග්‍රෑම්. මේ බරින්. රසායනික එකේ තියෙනවා 3280ක් අක්කරයට කිලෝග්‍රෑම්. ජීවාමෘතම් දාපු එකේ තියෙනවා 4146යි. සුපර් කොම්පෝස්ට් එකේ 4013යි. ඒතර අපිට දැන් මේ කන්න විදිහ පේනවා පැහැදිලිවම වර්මි සුපර් කොම්පෝස්ට් ජීවාමෘතම් මේ කියන තුනම වැඩි වෙලා දෙනවා රසායනිකයකට වඩා. කියන අදහස තමයි දැනට තියෙන්නේ. ඒතකොට මේකේ ඔය 4000 ගණන් ඉන්නේ අක්කරයට මම හිතනවා 3000 ආසන්නයේ තියෙයි මේක වේලලා බොල් ලයින් කරලා සම්පූර්ණ බර ගත්තට පස්සේ. ඕක තමයි දැනට තියෙන දල ප්‍රතිඵලය. මම හිතන්නේ මේ සියලුම පරීක්ෂණ පාලිත තත්ත්වයන් යටතේ සියලුම රෙකෝඩ් තියාගෙන කරලා තියෙන. ඒක නිසා ඕන කෙනෙකුට මේක ගැන අධ්‍යයනය යොමු කරන්න පුළුවන්. මම හිතන්නේ තව කන්නේයක් දෙකක් අපිට ගිහිල්ලා තවත් බලන්න වෙයි මේ ගැන පරීක්ෂණ කරන්න වෙයි. කොහොමද දැනට තියෙන ප්‍රතිඵල අනුව ගිය සැරේ ප්‍රතිඵලත් එක්ක දැන් තියෙන ප්‍රතිඵලත් එක්ක රසායනික පොහොර භාවිතයට වඩා වැඩි අස්වැන්නක් ගන්න පුළුවන් කියන එක මෙතනින්ම ඔප්පු කරලා තියෙනවා. ඒක නිසා මේ ප්‍රතිඵලය පිළිබඳව සෑයීමකටපත් වෙන්න පුළුවන්. මේ මම සතුටු වෙනවා ඇත්තටම මේ මෙහෙම ප්‍රතිඵල අපිට බලාපොරොත්තුවක් තියෙනවා අපිට ශක්තියක් තියෙනවා මේක විද්‍යාවක් මේක විද්‍යාත්මකයි යොදවන දේ එන්න නැති වෙන එකක් නෙවෙයි යොදවන දේ නැවත නැවත වැඩි දියුණු වෙන ප්‍රතිචක්‍රීකරණයේ හැකියාව ඇති වෙන පස දවසෙන් දවස දියුණු වෙන පසේ ඉන්න ශුද්ධ ජීවීන් සහ ගැඩවිල් පණුවන් ඇතුළු පෝෂණය ලබා දෙන පස ශක්තිමත් කරන ජීවීන් ආරක්ෂා කරගෙන යන ගමන ඇතුළේ අපට සෞඛ්‍ය සම්පන්න ජීවිතයකුත් ලැබෙනවා සෞඛ්‍යයට වියදම් කරන වෙන මුදලත් අඩු වෙනවා හැම පැත්තෙම මේක ශක්තිමත් වෙනවා දැන් මේ කරන්නේ හුදු නිකන් පර්යේෂණයක් හෝ අත්හදා බලන උත්සාහයක් නෙමෙයි මේ රටටත් ලෝකයටත් ඉදිරි දිසානතිය ඉදිරිය තීන්දුව කිරීම සඳහා වන වැඩපිළිවෙලක කොටසක් තමයි මේ වීගස් ඇතුලේ තියෙන්නේ. ඒක ඇතුලේ නිර්මාණය වෙන දැනුම, අත්දැකීම, පුහුණුව මේ සියල්ල මේ රටේ අනාගතයට මුහුණ දෙන්න පුළුවන් වෙන විකල්පය ගොඩනගන්න. ඒක ඉගෙන ගන්න, ඒක තේරුම් ගන්න, ඒ තේරුම් අරගෙන අපි මේ රටේ කෘෂිකර්මාන්තය වෙනස් කර ගැනීම සඳහා අපිට දරන්න පුළුවන් සහ අනාගතයට ඔබින කෘෂිකර්මාන්තය ස්ථාපිත කර ගැනීම සඳහා ඉදිරි අවුරුදු 3ක් 4ක් 5ක් ඇතුළත අපි සියලු දෙනාම එකට එකතු වෙලා වැඩ කරමු කියන එකයි මම ආරාධනා කරන්නේ.